ඉතින් ඔයාලත් කැමතිද රුපියල් 100ක් වියදම් කරලා ඩයමන්ඩ් 2500ක් එහෙම නැත්නම් මන්ත්ලියක් දිනා ගන්න? මේ වැඩේ සඳහා වියදම් වෙන්නේ රුපියල් 100ක්. ඔයා ඒක ඊසි කෑෂ් හරි බැංක් හරි එකකින් අපිට දාලා BR custom එකේ ඉඩක් වෙන් කරගන්න පුළුවන්. එක තරඟයකට අපි ප්ලේයර්ස්ලා 50ක් ගන්නවා. ඒ විතරක් නෙමෙයි, මේ තරඟය ජයග්‍රහණය කරන කෙනාට අවසානයේ වැඩිම කිල් දාලා හෝ කොහොම හරි මේ තරඟේ වින් කරන කෙනාට අපි දෙනවා මන්ත්ලි එක මෙම්බර්ෂිප් එකක්. ඉතින් මේ හැම දෙයකටම ඔයාලට වියදම් වෙන්නේ රුපියල් 100ක් වැනි පොඩි මුදලක්. ඉතින් ඔයාලා සාමාන්‍යයෙන් දන්නවා වෙන තැන් වල ටූර්නමන්ට් ප්ලේ කරද්දි ඔයාලට රුපියල් 5000ක් ඒ වගේ ලොකු ලොකු මුදල් දීලා තමයි මේවා වලට එකතු වෙන්න තියෙන්නේ. ඒත් අපි ඔයාලගෙන් රුපියල් 100ක් වගේ මුදලක් එකතු කරලා ඔයාලව මෙන්න මේ ටූර්නමන්ට් එකට ගන්නවා. ඉතින් මේ ටූර්නමන්ට් එක වින් කරන ඔයාට මන්ත්ලියක් දිනා ගන්න පුළුවන්. ඉතින් මේ සඳහා කරන්න තියෙන්නේ ඔයාලට එකතු වෙන්න. ඔයාලා මේ වීඩියෝ එක බලන්නේ TikTok එකෙන් නම් TikTok එකේ තියෙන bio එකේ අපේ WhatsApp channel එක link එකක්. ඒ channel එකට ගියාට පස්සේ ඔයාලට අපේ group link එකක් පෙන්නයි. ඊට පස්සේ ඔයා මේක බලන්නේ අපේ YouTube channel එකෙන් නම් ඔයාලට ඉතින් group එකේ link එක description box එකේ දාලා තියෙනවා. ඔයාලා මේක බලන්නේ ඔයාලා Facebook එකෙන් නම් ඉතින් අපි Facebook එකේ දාලා තියෙනවා WhatsApp group එකේ channel එක mention කරලා තියෙනවා. ඉතින් ඔයාලට එහෙම නැත්නම් WhatsApp group link එක අපිට Facebook එකේ පින් කමෙන්ට් එක තියලා අපි දක්වලා තියෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ WhatsApp group එකට එකතු වෙන්න. ඉතින් අපි WhatsApp group එකට ඊට පස්සේ සියලුම තොරතුරු එකතු කරනවා. ඉතින් එහෙම නැත්නම් මේ තිරයේ දිස්වන නම්බර් එකට ඔයාලට මැසේජ් එකක් දාලා WhatsApp group එකට එකතු කරන්න කියලා කියන්න පුළුවන්. ඉතින් රුපියල් 100ක් වියදම් කරලා මන්ත්ලියක් දිනා ගන්න කැමති අය ඔක්කොම එකතු වෙන්න. ඉතින් මේක මේ මන්ත්ලි එකට විතරක් සීමා වෙන්නේ නෑ. විවිධාකාර ටූර්නමන්ට් තියෙනවා අපි අතර. ඉතින් ඔයාලට පොඩි පොඩි ගාණක් වියදම් කරලා ඔයාලට ස්ක්වාඩ් පිටින් හෝ එහෙම නැත්නම් තනි තනි වශයෙන් ජයග්‍රහණය කරන්න පුළුවන්. ඉතින් සියලුම දෙනා WhatsApp group වලට එකතු වෙන්න. ඉතින් මේක කිහිප වතාවක් වුණත් Tamanට එක මැච් එකක් සඳහා වියදම් කරන්න තියෙන රුපියල් 100ක වගේ පොඩි මුදලක් තමයි. ඉතින් මේක ඔයාලට 10 සැරයක් වුණත් රුපියල් 100 ගානේ වියදම් කරලා කරන්න පුළුවන්. ඉතින් එහෙනම් ඔයාලා ඔක්කොම WhatsApp group වලට සෙට් වෙන්න බයෝ එකේ ඇති ඩිස්ක්‍රිප්ෂන් එකේ ඇති පින් කරලා ඇති. එහෙනම් සුබ දවසක්.